ටොප් බඩු. ඔන්න අපි ඩියුටි කරලා මාස නිවාඩුවට ගෙදර ආවා. අපි එනකන් අම්මා මොනවද මේ තියාගෙන ඉඳලා තියෙන එක බලන්නකෝ. කජු බලන්න අම්මලාගේ ආදරේ. ඉතින් අම්මා කියනවා කජු ටික තියලා ගොඩ දවසකින් මුත් කන්න බැරුණානේ ඔයාගේ අතින්. මේකත් දාලා මොනවා හරි හදලා දෙන්නකෝ. රයිස් විත් කැෂු. අපි හදලා බලන්න යන්නේ. ඉතින් ඔයාලත් බලාගෙන ඉන්න වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපි එරා එන ලස. ඔන්න රයිස් එක නම් හදලා ඉවරයි. අම්මා මාළුත් උයලා අලත් බැදලා තිබ්බා. ඔන්න අපි try කරන්න යන්නේ. ඔයාලත් ෆ්‍රී ටයිම් එක හදලා බලන්න. Follow for more guys. Bye bye.